Hi everyone. I welcome you all to Royce Teacher's YouTube channel. ඔන්න අද වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙන්න යන්නේ සිරිතක් වශයෙන් එහෙම නැත්නම් පුරුද්දක් වශයෙන් නොකරන එහෙම නැත්නම් සිදු නොවන දෙයක් ගැන අපි කොහොමද ඉංග්‍රීසියෙන් කතා කරන්නේ කියලා. ඉතින් අද නම් ඔයාලා මගේ වීඩියෝ එකක් මුලටම බලන්නේ ඉවර වෙනකම් බලන්න. හොඳයි කියලා හිතෙනවා නම් subscribe කරන්න, like කරන්න, යාළුවන්ටත් බලන්න, share කරන්න. හරි. අද පාඩමේදී ඒ කියන්නේ සිරිතක් වශයෙන් කරන එහෙම නැත්නම් සිදු නොවන නොකරන හොන් සිදු නොවන දෙයක් ගැන කියනකොට අපි පාවිච්චි කරන්නේ don't doesn't. එතකොට don't යොදන්නේ I ඇතුළු සියලුම බහුවචන නාමපද සමග. don't යොදන්නේ I ඇතුළු සියලුම බහුවචන නාමපද සමග. doesn't යොදන්නේ I හැර සියලුම ඒකවචන නාමපද සමග. doesn't යොදන්නේ I හැර සියලුම ඒකවචන නාමපද සමග. එතකොට අපිට මෙන්න මෙහෙම කියන්න වුණොත් ඇය බොරු කියන්නේ නැහැ. ඒක සාමාන්‍ය දෙයක්. එයා බොරු කියන්නේ නැහැ. එතකොට ඒක පුරුද්දක් විදියට එයා කරන දෙයක්. එයා බොරු කියන්නේ නැහැ. එහෙනම් ඇය නම් she කියන්නේ ඒකවචන. ඒකත් එක්ක අපි යොදන්නේ doesn't. She doesn't tell lies. She doesn't tell lies. ඇය බොරු කියන්නේ නැහැ. මිස්ටර් පෙරේරා උගන්වන්නේ නැහැ ගණිතය. මිස්ටර් පෙරේරා ගණිතය උගන්වන්නේ නැහැ. මිස්ටර් පෙරේරා නම් ඒක වචනයක්. එහෙමනම් doesn't. මිස්ටර් පෙරේරා doesn't teach mathematics. මිස්ටර් පෙරේරා doesn't teach mathematics. මිස්ටර් පෙරේරා ගණිතය උගන්වන්නේ නැහැ. මම ප්‍රංශ භාෂාව ඉගෙන ගන්නේ නැහැ. මම නම් I එක යොදන්නේ don't. I don't learn French. I don't learn French. මම ප්‍රංශ භාෂාව ඉගෙන ගන්නේ නැහැ. ඔහු ගිටාරය වාදනය කරන්නේ නැහැ. ඔහු නම් he කියන්නේ ඒක වචන. එහෙමනම් doesn't. He doesn't ඊළඟට එන්නේ ක්‍රියාපද. He doesn't play the guitar. He doesn't play the guitar. ඔහු ගිටාරය වාදනය කරන්නේ නැහැ. මං ඔහුගේ ෆෝන් නම්බර් එක දන්නේ නැහැ. මම දන්නේ නැහැ එයාගේ ෆෝන් නම්බර් එක. මම දන්නේ නැහැ. I don't know. දන්නවට අපි කියනවා no. Don't know කියන්නේ දන්නේ නැහැ. I don't know his phone number. I don't know his phone number. මං ඔහුගේ ෆෝන් නම්බර් එක දන්නේ නැහැ. ෂෙහාන් හොඳට ඉගෙන ගන්නේ නැහැ. ඉගෙන ගන්නට අපි කියනවා study. එහෙනම් ෂෙහාන් නම් ඒක වචන. එහෙනම් doesn't. ෂෙහාන් doesn't study well. ෂෙහාන් doesn't study well. ෂෙහාන් හොඳට ඉගෙන ගන්නේ නැහැ. මගේ තාත්තා වේගයෙන් වාහන පදවන්නේ නැහැ. මගේ තාත්තා වේගයෙන් වාහනයක් එලවන්නේ නැහැ. එහෙනම් my dad doesn't drive fast. My dad doesn't drive fast. මගේ තාත්තා වේගයෙන් වාහනයක් පදවන්නේ නැහැ. මම පොලෙන් එළවලු මිලදී ගන්නේ නැහැ. මිලදී ගන්නට අපි කියන buy. නැත්නම් අපි මිලදී ගන්න නැහැ පොලෙන් එළවලු. අපි නම් බහුවචනක්. එහෙනම් don't. We don't buy vegetables from the fair. We don't buy vegetables from the fair. අපි පොලෙන් එළවලු මිලදී ගන්නේ නැහැ. ඇය නිතරම ටීවී බලන්නේ. ඇය නිතරම ටීවී බලන්නේ. නිතරම නම් අපි කියන very often. Very often. She doesn't watch TV very often. She doesn't watch TV very often. ඇය නිතරම ටීවී බලන්නේ නැහැ. ඒගොල්ලන් අපිත් එක්ක කතා කරන්නේ. ඒගොල්ලන් නම් they. they නම් බහුවචනයක්. එහෙනම් අපි යොදන්නේ don't. They don't talk. කතා කරන අපි කියනවා talk. They don't talk with us. with කියන්නේ සමග us අපි. එහෙනම් they don't talk with us. They don't talk with us. ඒගොල්ලන් අපිත් එක්ක කතා කරන්නේ නැහැ. මගේ දුව පළතුරු වලට කැමති නැහැ. මගේ දුව පළතුරු වලට කැමති නැහැ. එහෙනම් my daughter doesn't like fruits. My daughter doesn't like fruits. මගේ දුව පළතුරු වලට කැමති නැහැ. ඇගේ ළමයි සිංහල කතා කරන්නේ නැහැ. ඇගේ ළමයි සිංහල කතා කරන්නේ. ඇගේ ළමයි her children.
එහෙනම් බහුවචනයක්. children නම් බහුවචනනේ. එහෙනම් her children don't speak Sinhala. Her children don't speak Sinhala. ඇගේ ළමයි සිංහල කතා කරන්නේ නැහැ. ඔයා ඇතිතරම් වතුර බොන්නේ නැහැ. ඇතිතරම් කිව්වොත් අපි ගන්නවා වචනයක් enough. enough. ඔයා ඇතිතරම් වතුර බොන්නේ නැහැ. You don't drink enough water. You don't drink enough water. ඔයා ඇතිතරම් වතුර බොන්නේ නැහැ. ඇගේ සහෝදරයා දුම්පානය කරන්නේ නැහැ. ඇගේ සහෝදරයා her brother. her brother නම් ඒක වචනේ එහෙනම් doesn't. her brother doesn't smoke. her brother doesn't smoke. ඇගේ සහෝදරයා දුම්පානය කරන්නේ නැහැ. මගේ ළමයා රැට ඇඳේ චූදාන්නේ නැහැ. මගේ ළමයා my child. ඒක වචනේ එහෙනම් doesn't. චූදානට අපි කියනවා pee. මම කලින් වීඩියෝ එකෙන් කියලා දීලා තියෙනවා. My child doesn't pee on bed at night. My child doesn't pee on bed at night. මගේ ළමයා රැට ඇඳේ චූදාන්නේ නැහැ. ඇය ගවුම් අඳින්නේ නැහැ. ඇය ගවුම් අඳින්නේ නැහැ. She doesn't wear frocks. She doesn't wear frocks. ඇය ගවුම් අඳින්නේ නැහැ. She doesn't wear frocks. මං හැමදාම නාන්නේ නැහැ. මම හැමදාම නාන්නේ නැහැ. I don't bathe every day. I don't bathe every day. අපි මෙහෙම කිව්වොත් මම හවසට නාන්නේ නැහැ. I don't bathe in the evenings. I don't bathe in the evenings. මං හවසට නාන්නේ නැහැ. අපි නගරයට පයින් යන්නේ නැහැ. We don't walk to the town. We don't walk to the town. අපි නගරයට පයින් යන්නේ නැහැ. නීලා ට්‍රේන් එකෙන් ගමන් කරන්නේ නැහැ. ට්‍රේන් එකේ යන්නේ නැහැ. නීලා doesn't go by train. නීලා doesn't go by train. නීලා ට්‍රේන් එකේ යන්නේ නැහැ. කෝච්චි යන්නේ නැහැ. ජෙනී මාළු කන්නේ නැහැ. එහෙනම් Jenny doesn't eat fish. Jenny doesn't eat fish. Jenny මාළු කන්නේ නැහැ. Jenny doesn't eat fish. ඇය කොණ්ඩේ වවන්නේ නැහැ. ඇය කොණ්ඩේ වවන්නේ නැහැ. එහෙනම් she එහෙනම් doesn't. She doesn't grow. වවනට අපි කියනවා grow. වැවෙනවටත් කියන්නේ grow. She doesn't grow hair. She doesn't grow hair. ඇය කොණ්ඩේ වවන්නේ නැහැ. මම මගේ මූණට කිසිම ක්‍රීම් එකක් පාවිච්චි කරන්නේ නැහැ. පාවිච්චි කරනකොට අපි කියනවා use. එහෙනම් මම පාවිච්චි කරන්නේ නැහැ. ඉස්සෙල්ලම අපි ඒක තමයි හදා ගන්න ඕනේ. I don't use කිසිම ක්‍රීම් එකක් any cream to my face. I don't use any cream to my face. මම කිසිම ක්‍රීම් එකක් මගේ මූණට පාවිච්චි කරන්නේ නැහැ. I don't use any cream to my face. ඇය නිතරම සාරි සෝදන්නේ නැහැ. ඇය නිතරම සාරි සෝදන්නේ නැහැ. She doesn't wash saris very often. She doesn't wash saris very often. ඇය නිතරම සාරි සෝදන්නේ නැහැ. මේ ළමයි රණ්ඩු කරන්නේ නැහැ. මේ ළමයි රණ්ඩු කරන්නේ නැහැ. මේ ළමයි නම් these children. These children don't fight. These children don't fight. මේ ළමයි රණ්ඩු කරන්නේ නැහැ. ඒගොල්ලන් එකට ජීවත් වෙන්නේ නැහැ. ඒගොල්ලන් එකට ජීවත් වෙන්නේ නැහැ. They don't live together. They don't live together. ඔවුන් එකට ජීවත් වෙන්නේ නැහැ. ඔහු කිසිම දෙයක් හොරකම් කරන්නේ නැහැ. හොරකම් කරනකොට අපි කියනවා steal. Steal. He doesn't steal anything. Anything. කිසිම දෙයක්. කිසිවක්. He doesn't steal anything. ඔහු කිසිම දෙයක් හොරකම් කරන්නේ නැහැ. He doesn't steal anything. මම මේ පාටට කැමති නැහැ. මම මේ පාටට කැමති නැහැ. I don't like this color. I don't like this color. මම මේ පාටට කැමති නැහැ. I don't like this color. මම මේ පාටට කැමති නැහැ. ඇය වැඩිපුර කතා කරන්නේ. ඇය වැඩිපුර කතා කරන්නේ නැහැ. She doesn't talk very much. She doesn't talk very much.
මෙහාට එච්චර වහින්නේ නිතරම වහින්නේ. It doesn't rain here very often. It doesn't rain here very often. එතකොට මේ විදිහට මේ ටික පාඩම් කරලා තියාගන්න. මේ වගේ අපිට එදිනෙදාට සිද්ධ වෙන දේවල් කරන දේවල් ගැන කියන්න ඕනුනහම ඔයාලා කල්පනා කරගන්න. දැන් ඔයාලටම වාක්‍යයක් හදාගන්න පුළුවන් තනියම. ඇයි ජර්සි සඳින්නේ නැහැ අපි එක කියන්න වෙන ඕන. එහෙනම් ඇය නම් ෂීත් එක යොදන්නේ doesn't. එහෙනම් she doesn't. අඳිනවට වචනේ wear. එහෙනම් she doesn't wear jerseys. she doesn't wear jerseys. ඒ වගේ අපට එදාට කරන්න වෙන ඒවා නැත්තම් සිද්ධ වෙන ඒවා එහෙම නැත්තම් සිද්ධ නොවන දේවල් සිද්ධ නොකරන දේවල් ඒවා අපි මෙන්න මේ ක්‍රමයට අනුව තමන්ම වාක්‍ය හදාගෙන ප්‍රැක්ටිස් කරන්න හොඳට පුරුදු වෙන්න. මේ වගේ තවත් වීඩියෝ එකකින් මම ඔයාලව මුණ ගැහෙන්නම්. ස්තුතියි.